අද අපි ප්ලේ කරන ගෙනගමු මෙන්න මේ සෝං එක. මන්දිරේ හදේ ඔයා කියලා සාදරෙන් ආදරෙන් ඔයාලා පිළිගන්න මගේ YouTube channel එකට දැම්ම මතක් කරලා ඔගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරලා තියන්න. මොකද මම දැන් දිගටම tutorial video මේ channel එකෙන් දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒකට ඔයගොල්ලන්ට ගොඩක් එක වටිනවා. ඉතින් අද සින්දු ගැන කතා කරොත් අද සින්දු original sing කරන්නේ AMD scale එකේ. එතකොට ඔයගොල්ලන් double E flute එකක් use කරලා ලේසියෙන්ම මේ සින්දුව play කරගන්න පුළුවන්. ඉතින් අපි step by step කොහොමද මේ සින්දුව play කරන්නේ කියලා ඉගෙන ගමු. ඉතින් සින්දුවේ පළවෙනි line එක එන්නේ මෙන්න මෙහෙමයි. හිත වැහි ආවි යාලෙන් හිත වැහි ආවි දැන් ඒක play වෙන්නේ මෙහෙමයි. මම ඉස්සලාම් flute එකෙන් play කරලා පෙන්නන්නම්. නොටේෂන් එකේ නෙමෙයි දාදා සාසාරිනි පා සා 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 සාසාරිනි දා උනායි මම නොටේෂන් එක ස්ක්‍රීන් එකේ දාන්න. උනායි මම ප්ලේ කරනවා. එහෙමද පළවෙනි ලයින් එක ප්ලේ වෙන්නේ. අපි දෙවෙනි ලයින් එක ප්ලේ කරලා බලමු. කල් නැරි හිනේ ආදෙන් මේ හිනේ ඇවිවි නම් ඒ ලයින් එක ප්ලේ වෙන්නේ මෙහෙමයි. ඒකේ නොටේෂන් එක ඉන්නේ ඒකේ පළවෙනි අර අපි ඉස්සෙල්ලාම් ප්ලේ කරපු ඒකේ පළවෙනි ලයින් එක කියන්නේ මේ මේක ඒ කියන්නේ දාදා සාරිනි නීපා දාදා සාසාරිනි පා. ඊට පස්සේ ඒ කියන්නේ අය රීගාසා රීගාසා නීසා නීදා රීගාසා නීසා නීදා. ඊළඟ ලයින් එක බලමු. මන්දිරේ හදේ ඔයා කියලා මං හිඳින් ලදේ දෙනෙත් අයාලා. ඒ ලයින් එක ප්ලේ වෙන්නේ මෙහෙමයි. නොටේෂන් එක දාදනි සමාගරි සනීපා අය ඒකේ දාදනි සමා හින් දැක්කෙන්නේ මා ගරි සනීපා. දාදනි සරි සනීනිනීදා දාදනි සරි සනීනිනීදා. අපි ඊළඟ පාට් එක බලමු. දෙව්ලොවේ සරසොයානාමා නිම්ලොවේ හැඟුම් ඔයා නිසාමා. ඉතින් ඒකත් අපි අර කලින් ප්ලේ කරපු එකම වගේ තමයි. ඒක රිපීට් එකක් කියන්නේ මොකද එකම මෙලිඩියක තියෙන්නේ වචන විතරයි වෙනස් වෙන්නේ. ඉතින් අපි එකම මෙලිඩිය තමයි දැන් ප්ලේ කරන්නේ. ඉතින් අද වීඩියෝ එක ඔච්චරයි. ඕගොල්ලන් නොටේෂන් ඕනේ සින්දු මොන හරි දිනන අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මම පුළුවන් තරම් උත්සාහ කරනවා නොටේෂන් එක හෝ මේ වගේ වීඩියෝ එකක් කරලා දාන්න. ඉතින් මතකයතුව සබස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න. මොකද දැන් මන් දිගටම මේ චැනල් එකේ කවර්ස් වලට වඩා මේ වගේ කියලා දෙන හැම නැත්තම් ටූටෝරියල් වීඩියෝ දාන්න තමයි ගොඩාක් බලාපොරොත්තු වෙන්නේ. ඉස්සරහට මම ෆ්ලූට් එකේ කොහමද ෆ්ලූට් එක හරියට රෙකෝඩ් කරන්නේ, එතකොට කව එකක් කොහොමද කරන්නේ, එතකොට ස්කේල් ගැන
එකක දේවල් ගැන බඳ කතා කරන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් දිගට මේකතු වෙලා ඉන්න channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න, මේක යාළුවන්ටත් share කරන්න, මේක මතකයට යාළුවන්ටත් share කරන්න. ඉතින් අදට එච්චරයි.